පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විශංකයා විශ්වාසනීය දැක්ම. රනිල් වික්‍රමසිංහ වර්තමාන අග්‍රාමාත්‍යමා කිසිසේත්ම සූදානම් නැහැ තමන්ගේ නායකත්වයේ වෙනත් කෙනෙක් අතර ලබා දීමට සූදානම් කිතිමට්ටමක් පේන්නේ. ඊයේ වන විට රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ පූර්ණ ආශිර්වාදය ඇතුව තෝන් ලනුව අගමැතිවරයා අතේ තියාගෙන වර්තමාන කථානායකවරයා ජනාධිපතිවරයා ඉදිරිපත් වෙන සූදානම්. අද කොළඹ නගරයේ තියෙන පෝස්ටර් ගහලා තියෙනවා 29 වෙනිදා නව කථානායකවරයෙක් දිරුම් දෙනවා කියලා. අවක කෙනෙක් දිරුම් දෙන්නම් ඉන්න කෙනා අස්වෙන්න ඕනේ. ඉන්න කෙනා අස්වෙන්නේ ජනාධිපති චන්දරේ එන්න බලාපොරොත්තු වෙන්න ඕනේ. ෆ්‍රී ෂූට් කරලා ඔක්කොම කරලා තියෙන්නේ. සජිත් ප්‍රේමදාස කණ්ඩායමට සිද්ධ වෙන්නේ දයාසිරි ජයසිංහ මහත්තයාට සිද්ධ වෙච්චදී සෙන්ටිමීටරකට අඩියට ගන්න යා කිව්ව කෙනා අංශක 300ක් ආපහු කරකැවෙලා 2025 වත් පුළුවන් නම් කියන මට්ටමට එනත් ඉඳතියි.